අලගියවන්න මුගවැටි තුමන් විසින් රචිත සුභාෂිතය. සුභාෂිතය ඉතාම රසවත්ය. සුමිහිරය කොතරම් කියෙව්වත් ඇතිවෙන්නේ නැත. සිත පිනා යන අර්ථ වැටහෙන සැනසීම ඇතිවන තව තවත් ධර්මයට මාසාව ඇතිවන ලෙසින් පුංචි කාව්‍ය නිර්මාණයකින් අරුත් කැටි කරගත් අලගියවන්න මුකවැටිතුමා විසින් රචිත මේ දහම් රසකාරකය සිත කය වචනය හසුරුවාගෙන දහම් රසේ විඳිමින් ජීවිතය ගත කරන්නට උතුම් වූ ධර්ම ග්‍රන්ථයකි. මෙම කාව්‍ය ග්‍රන්ථය කියවන ඔබ සැමටත් උතුම් වූ ශ්‍රී සද්ධර්මය අවබෝධ වේවා. සත වේත පත මේත සංඝාස සෙවි පසින්දු අවනත පුර මත මිනිතර සර පුබුදු දිගුරතගිලි දල පෙළ මොක් සුවද රැඳු සියපත් සිය සිය පත් සිය පත් නමුදු සත්වයන් කෙරෙහි පැතිරුණු මෛත්‍රිය ඇති ප්‍රසිද්ධ සංඝයානමැති හංසයින් විසින් ඇසුරු කළ වැඳීම පිණිස නැමුණු දෙවියන්ගේ හිස් මුදුනෙහි ඇති මැණික්වල රශ්මිය නැමැති විලේ පිපුණු දික් රතු ඇඟිලි නැමැති පැති පෙලින් යුතු නිවන් නැමැති සුවඳින් රැඳුණු බුදුරදුන්ගේ සිරිපා නැමැති පියුම් වඳින්න උතුම් දහම් රජ මොව ගිරගින් පහල අදම් මගින් හල මොක් වෙරල තිනු දුල නොහිම් පියුම් නය මින පද අරොත් රල සදමි සදමි ගංග මම මුදුන බැතිනි දල උත්තම බුදුරජාණන් වහන්සේගේ මුඛය නැමැති පර්වතයේ මුදුනින් පහළ වූ අදහම නැමැති මහා ග්‍රීෂ්මය දුරු කළ නිවන් නැමැති වෙරළින් බබලන සීමාවක් නැති සූක්ෂම ක්‍රම නැමැති මැණික් ඇති පදවල අර්ථ නැමැති රළ සහිත සද්ධර්මය නැමැති ගංගාව මහත් භක්තියෙන් මාගේ හිස මුදුනෙහි පිහිටුවා ගනිමි. සියපත් සැදු බඹසුර නර උරග මත සැරියුත් මහමුගලන් පිළිවෙලිනි පත පිළිවෙත් සරු මහසංගනට මුනි දුසුත මුදුනත් දී බැතින් නම දිමි සතත බ්‍රහ්ම දිව්‍ය මනුෂ්‍ය නාග ආදීන්ගේ හිස් මුදුනෙහි තම පාදයන් පිහිට වූ සැරියුත් මහ මුගලන් පරපුරෙන් පැවතෙන ප්‍රතිපත්තීන්ගෙන් සාර වූ බුද්ධ පුත්‍ර වූ මහා සංඝයාට අත් හිස් මත්තෙහි තබා භක්තියෙන් යුතුව හැම විටම නමස්කාර කරමි. සත්නත් තිනෙත් සතරත්නත් සිසිර කර පත්මත් සවන් මිදුර
වත්තත් ලත්තත් කිමිරත් ගත් ගුරු අමර සෙත් දෙත් මෙසත් සුර සත් සිත් ලෙස නිතර මහා බ්‍රහ්මයා ඊශ්වරයා විෂ්ණු අනන්ත නම් නාග රාජයා චන්ද්‍රයා සූර්යා ස්කන්ධ දෙවි ශක්‍රයා බුද්ධ ගණ දෙවි බලභද්‍රයා සිකුරු අඟහරු බ්‍රහස්පති යන දෙවිවරු සත්වයන්ගේ සිත් වූ පරිද්දෙන් හැම විටම ශාන්ති දෙත්වා. පහළ පොරණ ඉසිවර මුවෙනි මන නද දෙමළ සතු මගද නොහසල සතට දද පුවල නිති සත ගත පද අරුත් ලෙද සිහල බසින් සැකෙවින් කියමි පද බැඳ දෙමළ සංස්කෘත මාගදී භාෂාවන් නූගත් මෝඩ ජනයා සඳහා පුරාණයේ ඍෂිවරුන්ගේ මුඛයෙන් ප්‍රකාශ වූ සිත් තුටු කරවන මහනීති පොත්හි දැක්වෙන කරුණු අර්ථවත් සිංහල භාෂාවෙන් කෙටියෙන් කවියට නගා කියමි. එබැවින් සබෙහි වියතුනි ගුණයුත් පවර කිරියෙන් දියර වෙන් කළ හස මින් පතර මවසින් කියන මෙහි වරදක් දුටුත් හැර සතුසින් අසව් පතරුත් විමසා ගැබර එහෙයින් සභාවේ සිටින උතුම් ගුණයෙන් යුත් පඬිවරුනි කිරෙන් පැතිර ඇති ජලය වෙන් කළ හංසයා මෙන් මවසින් නියනු ලබන මේ කාව්‍යයෙහි වරදක් දුටුවත් එය අත්හැර ගැඹුර පදාර්ථ විමසා සතුටින් අසව් පබඳ කිවින් බැඳි කවි රසෙහි විසිතුරු සබඳ විදුදනු පල කෙරෙති දියතුරු නොමද රසින් දිවයුරු පොබයයි තඹුරු සුවඳ දිගත විහිදයි හමන මද මරු ප්‍රසිද්ධ කවියන් විසින් බඳින ලද කවිවල රසෙහි විසිතුරු බවත් හිතවත් පඬිත ජනයා ලෝකය පුරා පතල කරති. සූර්යා බොහෝ රශ්මියෙන් නෙළුම් මල් පුබුදුවයි. හමන මද සුළඟ ඒ මල්වල සුවඳ දිශාවන්හි පතුරුවයි. කවිපද බැඳුමි ගුණ දොස් කිවිඳුන්ම මිස නැන මද කුකවි දැන ගත හොත් කවර ලෙස දරුලද අඟනන්ම මිස පසු වෙති වෙහෙස
කවීන්ගේ කවි බැඳුම්හි හොඳ නරක උසස් කවීන්ම විනා නුවණ මද ව්‍යාජ කවියෝ කවර අයුරකින් දැන ගැනීමට සමත් වෙද්ද දරුවන් ලැබූ ස්ත්‍රීන්ම විනා දරුවන් වැදීමෙහි අමාරුව දරුවන නොලඹන තරුණ ගැහැණු කවර ආකාරයකින් දැන ගැනීමට සමත් වේද දරුවන් වැදීමේ දුක දන්නෝ දරුවන් බැදූ ගැහැණු පමණමය එමෙන්ම උසස් කවීහු පමණක් කාව්‍යක හොඳ නරක දැනගනිති බඳ තරුණ අඟනන්ට දරුවන් වැදීමෙහි දුක් දැනීමක් නැත එමෙන්ම කුකවියන්ටද කාව්‍යක හොඳ නරක ගැන දැනීමක් නැත උතුම් නිවන් සැප සපයා දෙන හත දහම් රජ සමය නොගනිති කුදිටු සත නොහිමි සුවඳ විහිදෙන සිරි රැඳි දිමුත පියුමෙහි වෙනෙහි නිල මැසි කැල නොහැසිරෙත උතුම් නිවන් සැප ලබා දෙන මහත් වූ බුදුරජාණන් වහන්සේගේ දහම මිත්‍යා දෘෂ්ටික සත්වයෝ නොපිළිගනිති සීමාවක් නොමැතිව සුවඳ විහිදෙන සිරිය රැඳුණු බබලන නෙළුම් වනයෙහි නිලමැසි සමූහය නොහැසිරෙති රුවන් මිල නොදත් අනුවන දන වෙලෙද ලොබින් කදා මිනි මිනි යැයි රැගත් ලෙද පසන් මුනිවරුන් හැරන් සුරන් බැඳ නිවන් පතා අනුවන සත කරති බුද මැණික්වල වටිනාකම නන්නාඳුනන මෝඩ වෙළඳ ජනයා ලෝභකමින් වීදුරු මැණික් යයි සිතා හැරගත් ලෙසින් නුවණ නැති සත්වයෝ ප්‍රසන්න බුදුවරයන් හතහැර දමා අන්‍ය දෙවිවරුන් හට වැඳ නිවන පතා පූජා කෙරෙති.